කාලෙකට පස්සේ කලවැද්දෙක් දාලා කෑමක්. අනේ අනේ මොට්ට ළමයෝ මගේ වීඩියෝස් නැතුව පාළුවෙන් නේද හිටියේ. මේ දවස්වල වැස්ස නිසා කලවැදි තෙලුයි කලවැදි මසුයි හොයාගන්න හරිම අමාරුයි. ඉතින් මේ අමාරුවෙන් හොයාගත්ත කලවැදි තෙල් එකට අපි කලවැදි මස් ටික දාලා හොඳට බැද ගන්න ඕනි. අද මං අරන් ඇවිල්ලා තියෙනවා පාට දෙකේ බබා හුකුන් කෑලි. ඉතින් මං මෙච්චර ආදරෙන් කතා කරද්දී ඔයාලට දරා ගන්න අමාරුයි නේද? දෙන්න දෙකක් පලයන් පලයන් ගිහින් අර වලන් ටික හෝදපන්. තොපිට කන්න බොන්න ඔයාලා දෙනවා මදිවට මං තොපේ වලන් ටිකත් හෝදන්න ඕනිද? හරි හරි අනේ බනින්නේ ආදරේටනේ මූණ එල්ලන් ඉන්න එපානේ. ඉතින් කියන්නකෝ කොහොමද මේ දවස්වල විස්තර? ඔයාලගේ මංගල ජීවිතේ සරුද? සරුයි. එච්චරයි තොපිට අඩු. දෙන්නේ දෙකක්. ඇටෙන් පොත්තෙන් එළියට එන්න කලින් ආදරේ කරන්න එපා පුතේ. මේ අයියා ඔයාලගෙම හොඳටයි කියන්නේ. ඉතින් මේ වෙලාවේ මං වගේ කලබල වෙන්නේ නැතුව හිමීට හිමීට හැඳි ගා ගන්න ඕනි. හරිම සුවඳයි. මේක නම් මං එහා ගෙදර යාළුවටත් දෙනවා. එහෙනම් ළමයි මේක ඔයාලා හදලා මට ෆොටෝ එකක් එවන්න. එහෙනම් මං ගිහින් එන්නම්. See you bye.